Hello everyone. ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් තාම මම පුංචි වීඩියෝ එකක් කරන් ඔයාලට මේකත් මේ අන්බොක්සින් එකක්. ඇත්තට මේක මම ගත්තේ ලංකාවේ ලෝකල් ස්ටෝර් එකකින්. අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා පොඩ්ඩක් අරලා මොන වගේ දෙයක්ද කියලා. ඔයාලට පෙනෙති පුංචි බොක්ස් එකක් තියෙන්නේ. ඇත්තටම මට මේක එක දවසින් ලැබුණා. ඕඩර් කරලා පහුවදාටම ලැබුණා. ඒ වගේ ඉක්මනට එවන අයත් ඉන්නවා. සමහර අය ටිකක් එවන්න හරි පරක්කු කරනවා. ඔයාලට පේනවා ඇති මේක ඇතුලේ තියෙන පුංචි පුංචි අයිටම්. සිල්වර් ඇන්ඩ් ගෝල්ඩ් දෙකෙන්ම තියෙනවා. ඔයාලට පේනවා මේක සිල්වර් එක, මේක ගෝල්ඩ් එක. ඇත්තටම මේකේ තියෙන්නේ අපිට ජුවලරි හදන්න අවශ්‍ය කරන පුංචි පුංචි අයිටම්ස් ඔයාලට පේනවා ඇති. මම පැක් එක ඕපන් කරා. මේකේ මම සිල්වර් කලර් එකයි ගෝල්ඩ් කලර් එකයි දෙකම ගෙන්න ගත්තා. මොකද ওই කලර්ස් දෙක තමයි වැඩිපුරම අපිට යූස් වෙන්නේ. ඔයාලට මේ ජුවලරි හදන්න ඕන වෙන අයිටම්ස් තමයි මේකේ තියෙන්නේ. කියන්නේ ඉයරින්ග්ස්, නෙක්ලස්, බ්‍රේස්ලට් වගේ දේවල් හදන්න ඕනේ වෙන ඒවා තමයි මේකේ තියෙන්නේ. අපි ඕපන් කරලා බලමු මේකේ ඇතුලේ මොන මොනවද තියෙන්නේ කියලා. පරිස්සමෙන් ඕපන් කරන්න ඕන. චූටි බොක්ස් දෙක ගොඩක් ලොකු නැහැ. තියෙනවා ඇති. මේකේ තියෙනවා පුංචි පුංචි ඇත්තටම මේ සමහර ඒ වගේ නම්වත් මම දාම දන්නේ නැහැ. ඔයාලට පේන ඇති. මේකේ තියෙනවා මේක clamp shrimps with loops. ඇත්තටම මේක අපි නෙක්ලස් වගේ හදන්න ගන්නකොට තමයි මේ වගේ දේවල් ඕන වෙන්නේ. ඔයාලට පේන චූටි items. වයර්ස් එක ඇතුලෙන් දාලා අපිට සෙට් කරගන්න පුළුවන්. ඒ වගේම lobster hooks. මේවට තමයි lobster hooks කියන්නේ. ඔයාලට පේනවා ඇති. ඔයාලා දැකලා ඇති. දන්නව නෙවෙයි. ඒ වගේම තව තියෙනවා මේකේ තියෙනවා iron ribbon. ඒකට කියන්නේ iron ribbon ends. iron ribbon ends. කියන්නේ මේක බ්‍රේස්ලට් වලට වගේ දාන්න පුළුවන්. මේක මේ නෙක්ලස් වලට යූස් කරන්න පුළුවන්. මෙහෙම මෙතනින් දාලා මේක තද කරාම හොඳට සෙට් වෙනවා. ඊට පස්සේ අපිට හුක් එක දාගන්න තියෙනවා. මේ වගේ දේවල් යූස් කරන හැටි මම ඔයාලට ඉස්සරහට කියලා දෙන්න. ඒ වගේම අයි පින්ස් තියෙනවා. අයි පින්ස් කියන්නේ මේවට මේකේ රවුන්ඩ් හෙඩ් එකත් එක්ක එන එකට කියන්නේ හෙඩ් පින්ස් කියලා. මේ පේනවා ඇති අයි පින්ස්. ඒ වගේම මේක ඇවිල්ලා ඉයරින් හුක්ස්. ඔයාලට පේනද ඉයරින් හුක්ස් මේවා ඉතින් දන්නේ නැති කෙනෙක් නැහැ. මේ ඇත්තට මේ වගේ දේවල් ගෙනත් තියාගන්න එක ඔයාලට හරිම වටිනවා. මොකද මේ පුංචි පුංචි ජුවලරි හදාගන්න. ඒ කියන්නේ ඇත්තටම සමහර වෙලාවල් තියෙනවා අපිට මේ කඩෙන් ගන්න ගියාම අපිට අවශ්‍ය විදිහට නැහැ. ඒ නිසා අපිට කරන්න සිද්ධ වෙනවා මේ වගේ දේවල් පොඩි පොඩි ඒවා නිර්මාණය කරගන්න. මේක ඇවිල්ලා ස්ක්‍රූ අයි පින්ස්. හරිම චූටි ස්ක්‍රූ අයි පින්ස් කියන්නේ මේක. හරිම පොඩි. මේකේ සයිසස් තියෙනවා. මම හිතන්නේ මේක චූටි සයිස් එකක්. හැබැයි මට හිතෙනවා ඒක හරිම කියුට් ලස්සන. මේ ගොඩක් අය රේසින්ග්ස් නිර්මාණ කරද්දී මේ වගේ ඒවා ගොඩක් යූස් කරගන්නවා. මම හිතන්නේ මම රේසින්ග්ස් නම් මම තාම යූස් කරලා නැහැ. මම try කරනවා ඒකත් කරලා බලන්න. හරිම කියුට් ඒක නම් මම හිතුවේ නෑ මෙච්චර මේ ලස්සනට චූටියට ඇති කියලා. මේක දැක්කහම මට නිකන් අර කර්ටන්ස් නෝමල් කර්ටන්ස් හයි කරන්න ගන්න මේ පින් එකක් වගේ මම දැක්කේ. උනාට ඒක හරිම ලස්සනයි. ලොකු නැහැ. ඒ වගේම මේකේ තියෙනවා තව ජම්ප් රින්ග්ස් තියෙනවා සයිසස් 3කින්. ජම්ප් රින්ග්ස් මෙතන මේ සයිසස් 3කින් තියෙනවා ජම්ප් රින්ග්ස්. ඒවා ඇවිල්ලා
මේකේ මම හිතන්නේ 50 100 200 සයිස් 50ක් මේකේ 100ක් මේකේ 200ක් වගේ කියලා තමයි ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තිබ්බේ. උනාට කවුන්ට් කරලා බලන්න ඕනේ මේකේ එච්චර තියෙනවද නැද්ද කියලා හිතා ගන්න බෑ. මේ චූටි මේ ඒ වගේම මෙතන තියෙන බීඩ්ස් වගේක් මේ ඔක්කොම මෙටල් චූටි බීඩ්ස් මං හිතන්නේ මේක අවශ්‍ය වෙනවා අපි හුක් එක සෙට් කරද්දි මේ වගේ ඒවා මේ වලට පේන චූටි බීඩ්ස් මෙන්න මේක චූටි එක හරිම පොඩි චූටි බීඩ් එකක් චූටි ඉදිකට වයර් එකක් පොඩි වයර් එකක් දාන්න පුළුවන් ඉදිකටක් චූටි ඉදිකටක් වගේ දාන්න පුළුවන් චූටි බීඩ් එකක් ඒක ඇවිල්ලා මේ ක්‍රිස්ටල් බීඩ් එකක් නන් නෙමෙයි මේක මේ මෙටල් බීඩ් එකක් කියලා තේරෙනවා චූටි බීඩ් එකක් මේ ඒ ටික තමයි තියෙන්නේ අපිට මේක ඉස්සරහට මම යූස් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නා පුංචි ජුවෙලරි හදන වැඩවලට ඔයාලට පේනවා හරිම ලස්සනයි චූටි බොක්ස් එකක් වැඩි ලොකු නෑ මේ ටික ලස්සනට දාලා තියාගන්න පුළුවන් මේ වගේම තව ප්‍රමාණයක් ඒකට දාගන්න පුළුවන් මොකද මේ ඉඩ තියෙනවා බොක්ස් එකේ තව මේ චූටි ඔයාලට පේනවාද මගේ අතේ සයිස් එකට තියෙන්නේ මට තියෙන චූටි අත මේ මගේ අතේ සයිස් එකට තමයි හරියට මේක තියෙන්නේ ඔයාලට පේනවාද හරිම කියුට් ඇත්තටම හරිම ලස්සනයි මේක ඉවරුණාම මේක වෙන වැඩකට උනත් යූස් කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා අපි අරලා බලමු මේ සිල්ල එකක් නේද පොඩ්ඩක් හරි පැත්තට අරගන්න ඕන නැත්තම් හෙලෙන්නේ ඉතින් හරිම කියුට් ඇත්තටම හරිම ලස්සනයි ඒක මට හරි ආස හිතුණා පුංචි බොක්ස් එකක් මං හිතුවේ නෑ මෙච්චරම චූටි ඇති කියලා බොක්ස් එක ඕඩර් කරද්දි මේක ඔන්ලයින් AliExpress එකෙත් ගන්න තියෙනවා ඒත් මම මේක මගේ මේ පාර ගොඩාක් පැකේජස් රිටර්න් වුණා 10ක් විතර ඕඩර් කරපු එකෙන් 5ක් රිටර්න් වුණා එකක් ෂිප් කරලා තිබුණේ නැහැ මම ඒ වගේ රිෆන්ඩ් ගත්තා ඊට පස්සේ තව දෙකක විතර රිෆන්ඩ් එන්න තියෙනවා මට ඒක ප්‍රශ්නයක් වුණේ නැහැ මට රිෆන්ඩ් එක ගන්න පුළුවන් නිසා ඒ හින්දා මේ දවස්වල ටිකක් AliExpress එකේ පොඩි අවුලක් තියෙනවා මොකක් හරි කියලා මට හිතෙනවා මේ ගොඩක් පැකේජස් රිටර්න් යන නිසා මේ මේකත් අරවම තමයි අර සෙට් එකම තමයි ඒකෙම සිල්වර් සෙට් එක ඔයාලට පේනවාද මේකේ ලොබ්ස්ටර් හුක්ස් මම හිතන්නේ 20ක් විතර තියෙනවා ඉයරින් පීස් මේවා මේකෙනුත් 20 වගේ ඇති මං හිතන්නේ මං ගණන් කරලා නම් බැලුවේ නෑ මෙන්ෂන් කරලා තිබ්බ විදිය මේකේ 50 වගේ තියෙනවා මං හිතන්නේ මේකේ ඒ වගේම මේකේ 50 මේකේ 100 මේකේ 200 කියලා තමයි මෙන්ෂන් කරලා තියෙන්නේ මේකේ 20 වගේ ඇති මං හිතන්නේ අයි පින්සුත් 50 හරි 20 හරි වගේ තමයි මට මතක හරියට මතක නැහැ ඒ වගේ පොඩි මේක ලොකුම මේක නෙවෙයි ඔව් 20 මේ වෙන එකක් මම අරගත්තේ මොකද ලංකාවේ කිනාගේ කී මේම මෙන්ෂන් කරලා තිබුණේ නැහැ මට මතක ඔව් බීඩ්ස් තියෙනවා 20 250 බීඩ්ස් කියලා තියෙන්නේ ඒ වුණාට මෙච්චර නැහැ මේකේ මං හිතන්නේ මේක වෙන එකක් හින්දා මට මේ හොයාගන්න අමාරුයි මේ තියෙනවා මෙයාගේ එක තියෙනවා ඇත්තටම මේකට මට ගියේ 1000 rupees විතරයි එක බොක්ස් එකට 1000 rupees ගියා මම බොක්ස් දෙකක් ඕඩර් කරා එතකොට ඩිලිවරි 400 උත් එක්ක මට 2400 තමයි මේකට ගියේ ඒකේ තියෙනවා මේකෙන් 100 pieces තියෙනවා මේකෙන් 50 pieces තියෙනවා මේකෙන් තියෙනවා 20 pieces එතකොට මේකෙන් තියෙනවා 50 pieces මේ චූටි බීඩ් එකෙන් තියෙනවා 100 pieces මේකෙන් තියෙනවා එතකොට 20 pieces මේකෙන් 20 pieces එතකොට මේ ජම්ප් රින්ග්ස් බිග් එකෙන් තියෙනවා 50 pieces ජම්ප් රින්ග්ස් සෙකන්ඩ් සයිස් එකෙන් තියෙනවා 100 මේ ස්මෝලස්ම සයිස් එකෙන් තියෙනවා 200 මේක ලාර්ජ් එකෙන් 50 මීඩියම් එකෙන් 100 ස්මෝල් එකෙන් 200 මේක ඉතින් කවුන්ට් කරලා තමයි බලන්න ඕනේ ඒ තියෙන ගාන තියෙනවද කියලා. අතරම මේක හරිම මේ හොඳ පුංචි දෙයක් අපිට මේ
ජුවලරි වැඩ කරගන්න. මට ඇත්තටම මම නම් ජුවලරි පාවිච්චියක් නැහැ. නමුත් මට හිතෙනවා ඉස්සරහට මට ඕන වෙයි මගේ දුවගේ චූටි වලට. මොකද මම මේ හැමදේම මගේ අතින් කරගන්න නිසා. මගේ අනික මගේ ඩාන්සින් ජුවලරි සෙට් වල පොඩි අයිටම්ස් ගැලවිලා ගිහින් තියෙන පොඩි පර්ල්ස් බීඩ්ස් ඔක්කොම ගැලවිලා තියෙන නිසාමයි මම මේ ටික ගන්න හිතුවේ. මට ඒවා නැවත රිපෙයාර් කරගන්න ඕන නිසා මේ චූටි අයිටම්ස් මේ මට මේ විශේෂයෙන් මේ පොඩිම ජම්ප් රින් එක තමයි මට ඕනේ. මේක මට හිතෙනවා මේක ලොකු වැඩි කියලා. චූටිම ජම්ප් රින්ස් තමයි මට අවශ්‍ය. ඒ වගේම පුංචි බීඩ්ස් බලලා මම ඒක නැවත රිපෙයාර් කරගන්න තමයි මම හිතාගෙන ඉන්නේ. බලමු අපි ඉස්සරහට මේ වගේ පුංචි වැඩ කරගන්න. හරිම කියුට් මේ දෙකම අපිට පුංචි වැඩවලට යූස් කරගන්න පුළුවන්. ඔයාලටත් පුළුවන් ඉස්සරහට මගෙත් එක්ක එකතු වෙලා මේ වගේ පොඩි අයිටම්ස් හදන හැටි ඉගෙන ගන්න. එතකොට ඔයාලට අවශ්‍ය දේවල් ඔයාගේ අතින්ම කරගන්න පුළුවන්. පුංචි ජුවලරි චූටි බබාලා දුවලා ඉන්නවා නම් එයාලට අවශ්‍ය පුංචි කොන්සර්ට් වලට පොඩි අයිටම්ස් දවස් ගානේ ඒගොල්ලන්ට ඕන වෙනවා ඇසෙම්බලිස් වලට එහෙම මේ එක පර්ෆෝමන්ස් වලට. ඒ හින්දා ඒ වගේ දේවල් වලට පුංචි දේවල් හදාගන්න හරිම වටිනවා. මේ වගේ දේවල් මේ වගේ පුංචි දේවල් අරන් තියාගන්න කියන එකයි මම කියන්නේ. මොකද ඉස්සරහට අපිට ඕන වෙන නිසා අපි හදන්න try කරමු පුංචි ඉයරින්ග්ස් බ්‍රේස්ලට් නෙක්ලස් වගේ දේවල්. හරිම ලස්සනයි ඒක. අපි හම්බෙමු වෙන ඊළඟ වීඩියෝ එකේ. මම ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. See you soon.